ඔන්න වැඩේ හරි කියන්නේ මොකද්ද? අපි හැදුව කස්ටම් ChatGPT bot එක. හරිද? O level ICT bot ඔන්න වැඩ කරනවා. හරි. ඉතින් මම නිකන් හායි කියලා ගැහුවා වෙන මොකුත් ගැහුවේ නෑ. කොහොම හරි කලින් අපි O level ICT bot එක හදන හැටි මම කතා කරා. කලින් වීඩියෝ එක බලලා නැත්නම් බලලා එන්න එතනදී private GPTs එහෙම නැත්නම් ChatGPT custom GPTs හදන හැටි තමයි කතා කරේ. ඉතින් O level ICT bot ගේ මම ඔන්න දැන් ප්‍රශ්නයක් අහන්න යන්නේ list down Pascal list down reserved words in Pascal. හරි. එතකොට මං අහන ප්‍රශ්නේ තමයි ඕක. හරිද? ඔන්න ගහලා ඔහොම විදියට ටයිප් කරලා එන්ටර් කරනවා. නැත්නම් send message. හරි. දැන් මං යූස් කරන්නේ ChatGPT 4 එක ඈ. ඔන්න search in my knowledge කියලා එනවා. ඒ කියන්නේ මෙයා අපි අර අප්ලෝඩ් කරපු attach කරපු books දෙකෙන් ඒ අදාළ knowledge එක හොයනවා. මොකද මම මුලින්ම කිව්වා යාට instructions දෙද්දි හරිද? පොත් දෙකෙන් අවශ්‍ය දේවල් ටික විතරක් හොයලා දෙන්න. ඊට පස්සේ වාගේ දේවල් මොන හරි තියෙනවා නම් ඇඩ් කරන්න කියලා. ඉතින් මම මෙහෙම පොතත් පොඩ්ඩක් ගන්නම් පැත්තකට. හරි. ඉතින් grade 11 book එකේ තියෙන කතාවක් තමයි මම ඔය ඇහුවේ. ඉතින් මම ඔයගලන්ට කලින් පෙන්නුවා කලින් වීඩියෝ එකේදී. එතෙන්ට මම ආයෙ ගියොත් එහෙම බලමු අපිට පොතේ තියෙන දේවල් ටිකම ආයෙනවද කියලා. ChatGPT නෙමෙයි reserved words. අපි මගේ book එකක control එකයි F එකයි ගහලා අපිට අවශ්‍ය term එක හරිද word එක search කරලා පස්සේ දැක්කද? ওই විදිහට අපිට හොයාගන්න පුළුවන්. හරි. මේ control F ගෙවුවට පස්සේ පල්ලෙහායින් මේ Mozilla Firefox එකේ නම් එනවා. හරි. reserved words කියලා ගෙවුවට පස්සේ ওই විදිහට එනවා. දැන් බලන්න the reserved words in Pascal are defined in Pascal language blah blah blah. මෙතනත් ඒ ටිකම තමයි in Pascal the reserved words are predefined identifiers. ඒ කියන්නේ චුට්ටක් වෙනස්. හැබැයි බලමු අපිට අවශ්‍ය දේමද and එක asm array begin case const. ඉතින් නිකන් හිතන්න මේ දේවල් ටික ඒ විදිහටම තියෙනවා right? බලමු ඉවර වෙන්නේ මෙතන නම් ඉවර වෙන්නේ not එකෙන්. කොහෙද not එක තියෙන්නේ? මෙන්න මේ හරියෙන් ඉවර වෙනවා. හරි. Remember, each programming language has its own set of reserved words and Pascal is no different. These words play a crucial role in the structures and syntax of the language. Additionally, it is interesting to note that reserved words in programming languages are like the cornerstones of the language grammar. Hari, make him the cornerstones of the language grammar. Just like human language, where certain words have fixed meanings and uses, in programming languages reserved words are the building blocks that define the structure and rules of the language. හරි. ඉතින් කොහොම හරි මෙන්න මේ විදිහට තමයි කියන්නේ මෙතන එහෙම දෙයක් අපිට කොහෙවත් කියලා නැහැ. බට් එයා අපිට කියන දේ තමයි හරිද මේ reserved words කියන දේවල් මෙන්න මෙහෙම use වෙන්න පුළුවන් කියන එක. දැන් අනිත් languages වලත් තියෙනවා කියන එක. හරි. ඉතින් මම මේකෙන් සාමාන්‍යයෙන් අන්තිමම පාඩම. හරි. අපි grade 11 book එකෙන් දැන් grade 11 උ 10 උ දෙකම දීලා තියෙන්නේ. මට දැන් මේක මට හදාගත්තේ සිරාවටම මට ලේසි හින්දා. මොකද ළමයින්ට උගන්වද්දී මට ඒ අවශ්‍ය පාර්ට් එක ක්ෂණිකව ගන්න පුළුවන්. as a teacher. yes. ChatGPT 4 තියෙනවා. හරිද? මට ළමයින්ට උගන්වන්න පුළුවන් ප්‍රොජෙක්ට් එකේ දාලා. හරිද? ඒතකොට ඒගොල්ලන්ට උගන්වද්දී මේ පොත දිගේ අරගෙන මං ඉන්න ඕනේ නැහැ. මට අවශ්‍ය පාර්ට් එක. ළමයි. අපි මේ පාර්ට් එක ගැන ඉගෙන ගමු කියලා කෙලින්ම ගැම්මෙන් කියන්න පුළුවන් නේද? හරි. එතකොට අර හැම දෙයක්ම අපි ෆෘට් සලාඩ් එකක් විතර ඉගෙන ගත්තේ තමයි පොඩි අමුතු ගැම්මක් තියෙන අමුතු ලයින් එකක් තියෙන. හරි. හැබැයි ඒ වගේම තමයි ෆෘට් සලාඩ් එක කිව්වහම මේ පොත බලාගෙන නිකන් ෆෘට් සලාඩ් කරලා හරියන්නේ නැහැ. පොඩ්ඩක් අමතර දේවලුත් ඔලුවට දාන්න ඕනේ. හරි. ප්‍රැක්ටිකල් දේවල් වෙන්න පුළුවන්, තියරි වෙන්න පුළුවන්, whatever the thing. හරි. නැත්නම් එහෙම බෝරින්. ඉතින් දැන් බලමු 3D. හරි. මං අහනවා can you define 3D? හරි. එතකොට මේ හැම දෙයක්ම දැන් පොතෙන් තමයි ඔන්න ගන්න කියලා මතක තියාගන්න. මම පොත මෙව කළා තමයි සම්පූර්ණයෙන්ම යන්නේ. ඉතින් ඔයාලත් මේ O level ICT bot එක KD බොටාව පාවිච්චි කරන්න පුළුවන්. link එක මම පල්ලෙහා YouTube එකෙන් දාලා තියන්නම්. ඉතින් O level ICT කරන ළමයි වෙන්න පුළුවන්, teachers ලා වෙන්න පුළුවන්, whoever. හරිද? ChatGPT 4 තියෙනවා නම් ඔන්න ඔයාලා use කරන්න පුළුවන් හොඳ method එකක් කියලා එක. ඔළුවේ තියාගන්න. හරි. බලමු මක්කයි වෙන්නේ කියලා. ඉතින් මේක පට්ට මම නිකන් ආතල් එකට ඇත්තටම ගියේ මේක හදන්න හැදුවේ මේ නිදිමතේ නිදාගන්න ගිහිල්ලා ඊට පස්සේ පුටුවට ඇවිල්ලා හිතුණු දෙයක් තමයි මේ කරේ. වැඩි මුකුත් නැහැ. It seems there was an issue retrieving the specific information about the definition of 3D from the uploaded documents. However, I can provide you with general explanation based blah blah blah. හරි. ඒ කියන්නේ මොකක්ද ඒකේ හේතුව? බලමු අයි මේ ඒකට හේතු වෙන්න හේතුව මොකක්ද කියලා. හරි. ඒ කියන්නේ ඔගේ කම්මැලිකමද නැත්නම් අපේ අවුලක්ද අපි අප්ලෝඩ් කරපේ මොකක් කරේ අවුලක්ද? මොකද මේකේ 3D ගැන තියෙනව නේද? තිබ්බ නේද? බලමු 3D කියලා තියෙනවා. 3 dimensional කියලා තියෙනවා. හරි. එතකොට 3D stands for 3 dimensional blah blah blah. Book should have that knowledge. Can
in the last lesson of grade 11 book. Can you check it again please? හරි. ඉතින් මේ වගේ තමයි අපි prompts type කරන්නේ. මේ ඉංග්‍රීසි තමයි. ඉතින් ඉංග්‍රීසි වලින් අපි ප්‍රශ්න අහනවා. ඉතින් ප්‍රශ්න අහද්දී යාගෙන් අපිට මෙන්න මෙහෙම එකක් තියෙනවා. ඔයා පොඩ්ඩක් ආයෙ check කරන්න. කින්ද මන්ද කියලා ඒ වගේ පොඩ්ඩක් අහන්න පුළුවන්. හරි. බැරි කමක් නැහැ. ඉතින් එතකොට බලන්න දැන් කොච්චර ටෙක්නොලොජි එක දිනනවද? මගෙන් ඇහුව කට්ටිය IT ගුරුවරුත් එයිද ඉස්සරහට. ඉතින් මේ ඉන්නේ ගුරෙක් තමයි ඉතින්. හරි. ඉතින් මේකම සම්පූර්ණයෙන්ම වඩ වෙනස් විදියට පොඩ්ඩක් අපි කියන්නේ කතා කරන්න පුළුවන් ඉදිරිය හදලා ගත්තා නම් හරි සේම් ගුරා හරි ඔයාට ඕන ප්‍රශ්නයක් අහන්න පුළුවන් ඔයාට ඒ ප්‍රශ්න වලට උත්තර දෙනවා හරි උත්තර දෙනවා විතර නෙමෙයි එයා උගන්වනවා එයාගේ කරිකියුලම් එකක් තියෙනවා දැන් ගුරුවරයෙක්ගේ මේන්ම දේ කරිකියුලම් එකනේ හරි okay the term 3D refers three dimensional in the context technology and media it is often associated with the creation blah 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 මේකම දෙන්නේ නෑ මේකට වඩා වෙනස් දැක්කද මේ හරි මම හිතන්නේ දැන් ඌ පොතෙන් හොයාගත්ත වෙන්න ඕනේ අපි චුට්ටක් ආයෙ පොත කෝකටත් බලමු With the use of advanced technologies, producers can now make life look real on film using three-dimensional technology to view films using 3D technology. The user needs to pay blah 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 blah. Hare. Make spectacles can kill the special 3D spectacles are often required. Hare. එතකොට 3D technology allows filmmakers to create scenes and blah blah හරි හරි මේකෙන් අරගෙන තමයි හොයාගෙන තියෙන්නේ හරි ඉතින් ඔය වගේ අපිට මේ නේ බොටාව පාවිච්චි කරන්න පුළුවන් මම බලන්නම් තව මේ බොට්ව තව ඔප්ටිමයිස් කරන්න පුළුවන් ක්‍රම මොනවද තියෙන්නේ කියලා හරි දැන් මම කිව්වොත් එහෙම can you summarize the last lesson of grade 11 අපි බලමු අපිට වඩා ඉන්ටෙලිජන්ට් මෙයා IQ එක IQ ඉන්ටෙලිජන්ට් ක්වොන්ටිටි නෙමෙයි මොකක්ද ඒකට කියන්නේ මතක නැහැ කෝෂන් නේද හරි කොහොම හරි ඒක සාමාන්‍යයෙන් 165ක් දකුවද මෙයාගේ තියෙනවා හරි ඉතින් ඒකෙන් මීන් කරනවා සම්පූර්ණයෙන්ම මෙයා අපිට වඩා ගොඩක් බුද්ධිමත් එකම දේ මෙයා කම්පියුටර් ප්‍රෝග්‍රෑම් එකක් හරි ඒකත් එක්ක තර්ක කරන්න හදන්න එපා මොකද ආගියුමන්ට්ස් කියන දේවල් මේ වෙද්දි ඇත්තටම ගොඩක්ම එහාට මෙහාට යන දේවල් විදියටපත් වෙලා තියෙනවා එක්ස්පර්ට්නස් කියන එක එහාට මෙහාට යන විදියටපත් වෙලා තියෙනවා හරි ඒකින් අපි තර්ක නොකර අපි මේ වලින් ගන්න පුළුවන් වැඩ ගමු මොකද ඒක තමයි පළවෙනියෙන්ම විය යුතු දේ හරි AI කියන එක ලෝකෙට අලුත් දෙයක් නෙමෙයි පරණ දෙයක් හැබැයි අලුත් උනේ ChatGPT ආවට පස්සේ අලුත් උනා කියන්නේ පොඩ්ඩක් වෙනමම ස්ටාර්ට් එකක් ගත්තේ මිනිස්සු අතරට ගියේ ChatGPT එක්ක ඒත් එක්කම දැන් මේ විදිහේ ගොඩක් දේවල් ලැබිලා තියෙනවා සහ ගොඩක් දේවල් ChatGPT මත ඩිපෙන්ඩ් වෙච්ච Gemini මත ඩිපෙන්ඩ් වෙච්ච ප්‍රොඩක්ට්ස් තමයි ගොඩක් වෙලාවට තියෙන්නේ ඊට අමතරව තව කැම්පස් වලින් නැත්නම් යුනිවර්සිටිස් වලින් එක එක දේවල් වලින් ඒගොල්ලෝ එක එක මොඩල්ස් හදනවා හරි ඉතින් මැෂින් ලර්නින් කියන concept එක හරිද ඒ දේවල් ඔයාලට මේ AI ගැන ඉගෙන ගන්න ඕන නම් පොඩ්ඩක් යටට යන්න ඕන නම් ඒව ගැන ඉගෙන ගන්න මම එහෙම ඉගෙන ගත්ත කෙනෙක් නෙමෙයි මට මේ පැත්තට යන්න උවමනාවක් නැහැ සල්ලව ගත්තොත් හරි හැබැයි අනාගතයේ සමහරවිට මමත් මේ පැත්ත පොඩ ෆලෝ කරයි මොකද මම දැනුත් ඒවත් එක්ක ඉන්නවා හැබැයි දැනට මම එහෙම ලොකුවට කියන්නේ එක්ස්පර්ට් කෙනෙක් නෙමෙයි මට ඒ පැත්ත ගැන හරි හැබැයි ඕගොල්ලන්ට අලුත් අදහස් තියෙනවා නම් අලුත් පැති වලට යන්න ඕන නම් අන්න යන්න හැබැයි මතක තියාගන්න අංක එක ඒ වගේ පැත්තකට යනවා නම් ඔයාගේ අතේ සල්ලි තියාගත යුතුයි කියන්නේ එක්කෝ පේරන්ට්ස්ලට හරි කොහොම හරි අවශ්‍ය විදියට මුදල් තිබිය යුතුයි මොකද හේතුව ඔයාට කොහොමද පාත් එක කියන්නේ කොහෙන්ද නවතින්නේ කියලා ඔයා දන්නේ නැති හින්දායි මම එහෙම කියන්න හේතුව වෙන මොකුත් නෙමෙයි හරි කොහොම හරි ඔන්න the last lesson of the grade 11 ICT මෙන්න මෙහෙම කියලා නම් එනවා but last lesson එක නම් පුතේ ඕක නෙමෙයි හරි ඒ කියන්නේ උට පොඩ්ඩක් වර්ධිනවාදෝ කියලා මට නිකන් හිතෙනවා නෑ ආවා වර්ධින්නේ නැහැ last lesson එක ICT usages හරිද මේ තියෙනවනේ ඉතින් මේ තියෙන ICT information and communication technology and society හරි එතකොට වෙන්නේ මම last lesson එකට කලින් එකක් තරම් තියෙනවා ඒකයි කතාව web designing එක හරි ICT in entertainment issues and solution in ICT computer security and maintenance wow super environment concerns e-waste social implications of ICT නියමයි හරි සම්පූර්ණ පේපර් එකක් ලියන්න අවශ්‍ය දේවල් ටික ඔක්කොම ලියද මේ health issue related to ICT use මේ RSI repetitive stress injury ඊට පස්සේ CDS carpal tunnel syndrome සාමාන්‍යයෙන් එන්න පුළුවන් දේවල් computer vision syndrome CVS headaches and stress ඒවා තමයි සාමාන්‍යයෙන් කම්පියුටර් පාවිච්චි කරද්දී අපිට එන්න පුළුවන් health issues හරි ICT usage එකේ තියෙන health issues හරි එතකොට maintaining correct posture and ergonomics මොකද ergonomics හරි වැඩි හිතන්න එපා while using computers හරි සමහර වචන මට කියවන්න බෑ නෙමෙයි අත්‍තරම මේ වෙද්දී ඔලුවට එන්නේ නැහැ කියවන්න බෑ තමයි
example ගත්තොත් කියවන්න බෑ බම් බෑ හරි solutions such as uninterrupted power supply UPS hardware firewalls blah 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 හරි good ඉතින් කොහොම හරි වැඩේ success එහෙනම් අපි ඊළඟ වීඩියෝ එකෙන් හම්බෙමු තව මේ වගේ සුපිරි වැඩක් එක්ක හරි මේක ඇත්තටම සුපිරි වැඩක් කියලා මම පිළිගන්නවා මේ ඔබලා පිළිගත්තා නැත්නම් මම එහෙම පිළිගන්නවා එහෙනම් හැමෝටම good luck